Hello guys, අද මං ඔයාලට ගෙනත් තියෙනවා ඩිෆරන්ට් වීඩියෝ එකක්. ඒ කියන්නේ iPhone 17 Pro Max orange color phone එකට වෙන ඩිෆරන්ට් කලර් හවුසින් එකක් චේන්ජ් කරන විදිය. ඒ නිසා මං චූස් කරගත්ත ඩාර්ක් චෙරි කලර් හවුසින් එකක්. ඒ කියන්නේ iPhone 18 series වලට එන්න තියෙන කලර් සෙට් එකක්. ඒ නිසා ෆෝන් එක සම්පූර්ණම කෑලි කෑලි ගලවලා ෆෝන් එකට කිසිම ගැටලුවක් නැතුව ෆික්ස් කරගත්තා. ෆික්ස් කරගත්තයින් පස්සේ ෆෝන් එක මාර ලුක් එකක් තියෙන්නේ. කස්ටමර්ලා ගොඩාක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමා හවුසින් චේන්ජ් කරා නම් කවරේජ් ඉෂූ, ෆෝන් හීට් වෙනවා, එහෙම ප්‍රශ්නවල් ගොඩක් තියෙනවා කියලා. ඔයාලා හරි තැනකට හරි විදියට හවුසින් එකක් චේන්ජ් කරගත්තොත් මෙහෙම කිසිම ගැටලුවක් නෑ. ඔයාලටත් මේ වගේ හවුසින් එකක් චේන්ජ් කරන්න තිබ්බොත් අපිට මැසේජ් එකක් දාන්න.